ආයුබෝවන්. අද මම මගේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ගෙනාවේ මේ ස්වභාව සෞන්දර්යයේ චමත්කාරය ගෙන දෙන වීඩියෝ එකක්. මම මගේ විනෝදාංශී විදියට කරන්නේ කතුරු මුරුංග ගහේ ඉන්න දලඹුව අරගෙන ඒගොල්ල කුරුල්ලන්ට කන්න දෙන්නේ නැති වෙන විදියට මම එකතු කරලා හදලා ඒගොල්ල සමුනල්ලු වුණාන් පස්සේ මෙන්න මේ වගේ ගෙවත්තට යවන එක. ඉතින් මේ චමත්කාරවත් සිදුවීම ඔයගොල්ලට අද S2 බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ලස්සන නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. දලඹුව දවස් ගණනක් හොඳට කතුරු මුරුංග ගහේ කොළ කාලා එයා කෝෂයක් හදාගන්නවා. එයා කෝෂය තුල සතියකට ආසන්න කාලයක් ඉඳලා කෝෂයෙන් එළියට එන්නේ මෙන්න මේ වගේ ලස්සන සමනලෙක් වෙලා. ඉතින් මේ පුංචි සිදුවීමෙන් මම ඔයාලට පොඩි පණිවිඩයකුත් දෙන්න හිතුවා. අපි කවුරුත් ඉපදෙනකොට දුප්පත්, ලස්සන නැහැ, ඉගෙන ගන්න බෑ, සමාජ තැනකට එන්න බෑ කියලා හංවඩු වුණාට උත්සාහයයි කැපවීමයි තියෙනවා නම් එයාට ලොකු තැනකට යන්න පුළුවන්. ඉතින් කවුද හිතුවේ මේ පුංචි දලඹුවා මේ තරම් ලස්සන කෙනෙක් වෙයි කියලා? ජූලි මාසේ අපේ කතුරු මුරුංග ගහෙන් මම දලඹුව 30කට ආසන්න ප්‍රමාණයක් අරන් එයාලව සමනල්ලු කරලා යවුවා. ඉතින් මේක විනෝදාංශයක් වගේම ජීවියෙකුට ජීවත් වෙන්න උදව් කරන මානසික ලොකු සතුටක්.